ඉතින් හායි යාළුවනේ. ඔන්න ඉතින් මම සේල් එකෙන් ගත්ත ඒවා තමයි මේක. ඉතින් මම මේ බෑග් එක ගත්තා. මේක රුපියල් 1500 මේ බෑග් එක උනේ. ඉතින් මං හිතුනේ 1500කට මේ බෑග් එක සෑහෙන වටිනවා කියලා. ඉතින් මේ හරිම ලස්සනයි. ඉතින් අද දාගෙන ගියත් ඔය බෑග් එක තමයි. ඉතින් මේ ඊළඟට ගත්තේ මම රෙදි දාගෙන යන්න පුළුවන් ඉතින් තව පොඩි හෑන්ඩ් බෑග් එකක් වගේ එකක්. ඒකත් 1750ට තිබුණේ. 1750 තමයි මට මතක. ඉතින් ඊට එහා නම් වැඩි නැහැ. ඉතින් ඒකත් හරිම ලස්සනයි. අප්‍රේල් 12 වෙනකන් ට්‍රින්කෝ වල තියෙනවා මේ සේල් එක. ඉතින් ඔයගොල්ලන්ට ආවත් ගන්න පුළුවන්. සපත්තු එහෙම ගොඩක් තිබ්බ 350 ඉඳන්ම තිබ්බ පොඩි අයට. ඉතින් අපි ඒව තමා ගත්තේ ඒ ඒ බාට ටික. ඉතින් මේ බෑග් තිබ්බා, ඩෙස්ක් තිබ්බා, ලැගේජ් තිබ්බා. ඉතින් ඔය සයිඩ් පර්ස් එකක් තිබ්බා. ඕක රුපියල් 975යි. ඉතින් 975ක් තමයි මට ගණන්. ඔව් 975යි තමයි. ඉතින් මේක ලන්ච් බොක්ස් එක. ඉතින් බෑග් එක. ඉතින් ඒකත් රුපියල් 500 ගාණක් තමයි තිබ්බේ. 550ක් විතර වගේ තමයි. ඉතින් ඔය ටික තමයි අපි ගත්තේ. ඉතින් ඇත්තටම හරිම ලාභයි. එන්න ඔයගොල්ලෝ.